වෙල්කම් කියලා පිළිගන්නවා අදත් හැමෝම emoney with nee YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකේදීත් මම තවත් අලුත් lesson එකක් එක්ක ඇවිල්ලා ඉන්නේ. අද මම මේ වීඩියෝ එකේදී කරන්න හිතන් ඉන්නේ පොඩි දෙයක් enlight කරන්න, කියන්නේ දැනුවත් කරන්න. ඉතින් ඒක තමයි මේ 5 එකේ ගත්තොත් services තියෙනවා affiliate marketing වල free traffic වල දෙනවා කියන services. හරි affiliate marketing traffic. ඉතින් මේ services ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් මම එකක් පෙන්නන්න. I will do clickbank landing page with free traffic method. හරිද? ඊට අමතරව I will do web traffic to your affiliate link affiliate marketing. ඉතින් මේ සමහර services වල මේ ගොඩක් services වල තියෙන දේ තමයි අපේ affiliate link වලට traffic කරන් දෙනවා කියන එක. හරිද? ඩොලර් 5ක් වගේ ගානකට. ඉතින් මම නම් recommend කරන්නේ මේකට orders දෙන්න යන්න එපා. ඒකට හේතුව තමයි මෙතනදී ගොඩක් වෙලාවට bot click එහෙම නැත්නම් fake click හම්බෙන්න පුළුවන්. සමහරට click 1000 ගානක් ගිහිලා තියෙන්න පුළුවන්. හැබැයි එක order එකක්වත් නැති වෙන්න පුළුවන්. හරිද? ඉතින් මම ඔයාලට මගේ channel එක හරහා හරිද affiliate marketing කරන method ගොඩක් ගැන කතා කරලා තියෙනවා, especially මේ social media marketing. හරිද? Instagram marketing, හරි? Pinterest marketing, TikTok marketing මේ වගේ දේවල් ගැන කතා කරලා තියෙනවා. ඊට අමතරව paid traffic method ගැන කතා කරලා තියෙනවා. හරි? Microsoft Bing වගේ දේවල් ගැන. ඉතින් මම නම් recommend කරන්නේ ඔයා paid traffic වලට යනවා නම් Microsoft Bing වගේ දෙයක් කරන්න. එහෙම නැත්නම් ඔයා social media account එකක් ඔයා build up කරන්න පටන් ගන්න. ඉතින් මම ඔයාලට පෙන්නුවොත් Pinterest එකේ ඔයා weight loss කියන niche එක තෝරා ගන්නවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Pinterest account එක followers 21000ක් ඉන්නවා. හරිද? 2100ක් මෙයා follow කරලා තියෙනවා. මේ දවසින් දෙකකින් build up වෙච්ච account නෙමෙයි. කාලයක් දෙන්න ඕන මේකට. monthly එනවා මිලියන 6.6ක views එනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේවා හරහා හිතන්නේ affiliate conversion එකක් වෙන්නේ නැති වෙයි කියලාද? මේ එයා දැන් මෙයා කරලා තියෙන්නේ එයාගේ website එකට traffic එක ගන්න එක තමයි මේ කරලා තියෙන්නේ. හරිද? එයාගේ website එකට traffic එක ගන්න එක. ඒක තමයි මෙයාගේ අරමුණ. ඉතින් වාට බලාගත්තොත් මේ මෙයා මේ දාලා තියෙන්නේ තනිකර හරිද? idea pin තමයි මෙයා add කරලා තියෙන්නේ. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් එකම size එකට මෙයා pin දාගෙන ගිහිල්ලා තියෙනවා. ඔයා දවසකට pin දෙකක් තුනක් අතර ප්‍රමාණයක් upload කරනවා නම් හොඳයි. ඔයා මේක මාසයක් විතර කරගෙන යන්න අනිවාර්යයෙන්ම ඔයාලට result එකක් තියෙනවා. දැන් මම weight loss කියලා ගත්තේ නිකන් ඔයාලට පුළුවන් motivation niche එකකින් කරන්න. හරිද? ඊට පස්සේ make money online. ඔයාලට මේවට ඕන කරන වීඩියෝස් ලේසියෙන්ම හරි TikTok app එක හරහා TikTok කරා ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. TikTok එකට ගියා. හරිද? උදාහරණයක් ඇටියට weight loss කියලා ගහලා එවුවාම මේ ඕන තරම් මෙන්න මේ විදිහට වීඩියෝස් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මම මේ ගැන මීට කලින් කතා කරලා තියෙනවා. ඔයාලට පුළුවන් TikTok වීඩියෝ ඩවුන්ලෝඩ් කරන ටූල් එකක් කරා ලේසියෙන්ම මේ TikTok වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න. මේ Snaptic කියන්නේ නැත්නම් SSS ටික් කියන සයිට් එක. මේ කැමති සයිට් එකක් පාවිච්චි කරලා මේ වීඩියෝස් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගෙන ඔයා idea pin create කරලා Pinterest එකට අප්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් normal pin එකක් තුනක් කමන්නේ. කොහොමද idea pin එක හරහා අපිට වැඩි message එකක් දෙන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයාලට පුළුවන් Instagram account එක build up කරගන්න. ඒ දේවල් කර හැකි. ඉතින් මම නම් කියන්නේ ඔයා මේවට orders දෙන්න යන්න එපා. order එකක් දෙනවා නම් ඔයා දැන් 5 එකේ ඔයගොල්ලෝ දන්නවා කට්ටිය කියන්නේ website හදන අය ඉන්නවා. හරිද? ඔය affiliate marketing කරන්න ඕන website එකක් හදාගත්තට ප්‍රශ්නයක් නැහැ. හරිද? ඒක ගොඩාක් වටිනවා
මෙහෙම ඕඩර්ස් දෙනවට වඩා. හරිද? ඉතින් නැවත වෙබ්සයිට් ට්‍රැෆික්. හරිද? ඔය වෙබ්සයිට් එකක් වාගා වෙබ්සයිට් එකක් තියෙනවනම් ඒ වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක අරන් දෙන්න. ඒ කියන්නේ SEO පාර්ට් එක කරලා දෙන සර්විසස් මේකේ ඕන තරම් තියෙනවා. මේවා පාවිච්චි කරාට මේවාගේ සර්විස් එක ගත්තට කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟටම ගත්තොත් අනිවාර්යෙන්ම ඔයා දැන් ඔයා නිකමට හරිද? ඔයාගේ ඇෆිලියේට් ලින්ක් එකට ට්‍රැෆික් එක අරන් දෙන විදිහේ ඕඩර් එකක් දෙනවා නම් අනිවාර්යෙන්ම ට්‍රැකින් සයිට් එකක් කරහා ඒ ලින්ක් එක හදාගෙන දුන්නා නම් තමයි හොඳ. උදාහරණයක් හැටියට දැන් ඔයා register 24 එකෙන් ගන්න ලින්ක් එකක් හරි ක්ලික් මැජික් එකට දාලා ඒ ලින්ක් එක ආපහු හදලා ඔයාට ඕන සර්විස් එකට අදාළ ඕඩරේට බාර දුන්නා නම් හරි. හරි නිකන් ලින්ක් එක දෙන්න යන්න එපා මොකද සල්ලි අපරාධයි. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයා මහන්සි වෙලා මේ මහන්සි වෙන්නේ නැතුව ඔන්ලයින් earn කරන්න බෑ. Pinterest account එකක් අනිවාර්යයෙන්ම build up කරගන්න. හරි Pinterest marketing ගැන මම කතා කරලා තියෙනවා. ඉස්සරහට තව කතා කරන්න. Instagram marketing ගැන කතා කරලා තියෙනවා. TikTok marketing ගැන කතා කරලා තියෙනවා. ඔයා එකම බ්‍රෑන්ඩ් එකකින් මේ account ඔක්කොම build up කරගෙන යන්න. හරිද? එකම බ්‍රෑන්ඩ් එකක් යටතේ. ඉතින් මේ දේ තමයි මට මේ වීඩියෝ එකේදී කියන්න ඕන උනේ. ඉතින් වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් මම තාමත් emoney with nee channel එක subscribe කරලා නැත්තම් subscribe කරලා දැන් මේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. අනිවාර්යෙන්ම වීඩියෝ බලලා නිකන් ඉන්න එපා share කරන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you ගිහින් එන්න.